හරි. 7 වෙනි පාඩමේ මම දැන් කියලා දෙන්න යන්නේ සහබ් බැංක් account එකේ online account එකක් open කරගන්නේ කොහොමද කියලා. මේ තියන්නේ සහබ් බැංක් එකේ වෙබ්සයිට් එක. කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා මේ වෙබ්සයිට් එක ගැන. වෙබ්සයිට් එක කොහොමද open කරගන්නේ කියලා, account එකක් හදාගන්න පුළුවන් කියලා කොහොමද කියලා ඒක දාලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ඔවන්ට ලින්ක් එක ගන්න පුළුවන්. ලින්ක් එක ක්ලික් කරාම ඔවට මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. අපි බලමු මේ වෙබ්සයිට් එක through කොහොමද ලොගින් වෙන්නේ කියලා. මෙතන ඔයගොල්ලන්ට පේනවා සහබ් ඔන්ලයින් ලොග් ඔන් කියලා. නේද? අපි බලමු ඒක ක්ලික් කරලා. මේ විදිහට ඕපන් වෙනවා. මේ සහබ් බැංක් account එක page එක. හරි. මේ ඕපන් වුණ page එකේ ඔයගොල්ලන්ට පේනවා username එක ඉල්ලනවා. Please enter your username. අපි username එක දෙමු. username එක දුන්නා. ඊළඟට ඉල්ලනවා password එක. password එක දුන්නා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ phone number එකට verification code එකක් එනවා. අපි ඒ verification code එක දෙමු. ඉතින් verification code එක දුන්නාට පස්සේ මේ ඔයගොල්ලන්ගේම account එක නෆාත් වලින් proceed වෙනවා. ඒක ඔයගොල්ලෝ yes කියලා දෙන්න. continue කියලා දෙන්න. ඔයගොල්ලෝගේ දැන් phone එකට නෆාත් app එකෙන් verify කරගන්න ඕන මේ 93 කියන ඉලක්කම.
මේ විදිහට account එක open කරගන්න පුළුවන්. හැබැයි නපාත් app එකෙන් confirm කරගන්න ඕන. එතකොට මෙන්න මේ විදිහට account එක open වෙනවා. මේ තියෙන්නේ account එක. ඔකට phone එකේ වුණත් desktop mode දාලා මේ විදිහට account එක open කරගන්න පුළුවන්. සහ app එක සහ online web page එක on කරගන්න පුළුවන් මේ විදිහට. ඔගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන් මේ ඔගොල්ලෝ account එකෙන් ගනුදෙනු කරපු දේවල් මෙතන පෙන්නනවා. කොච්චර amount එකක් transfer කරාද, කොච්චර account amount එකක් ඔයාගේ bank account එකට වැටුණාද, කවදද ආවේ කියලා transaction හැම එකක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනින් download කර ගන්නත් පුළුවන්. print out එකක් ගන්නත් පුළුවන්.